හලෝ කට්ටිය, ඉතින් ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකකට. හරි, ඉතින් ඔයාලා දැන් දැක්කා වගේ මම අද ඔයාලට ගෙනාවේ මේ වීඩියෝ එක ලේසියෙන්ම කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට මේකට Capcut application එකයි TikTok application එකයි ඔයාලට අවශ්‍ය වෙනවා. හරි, ඉතින් ඔයාලා ඒක දැන් download කරලා නැත්නම් දැන්ම ගිහලා download කරගන්න. හරි, ඉතින් මට තව 6k යන්න තව subscribersලා 200ක් වගේ ප්‍රමාණයක් තමයි ඕනේ. ඉතින් ඔයාලා subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මගේ වීඩියෝ බලන අය ගොඩක් subscribe කරන්නේ නැහැ. ඉතින් subscribe කරලා bell icon එකත් all දාගෙන තියාගන්න. මම දාන වීඩියෝ notification එකක් මාර්ගෙන් ගෙන්න ගන්න. හරි, එහෙනම් අපි වැඩි කතා නැතුව යමු අපේ වීඩියෝ එකට. හරි, ඉතින් මම මේ වීඩියෝ එක හදන එකේ template එක Capcut template එක ඔයාලා description box එකේ දාලා තියෙන්නම්. ඔයාලට ඒක click කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලා ඒක click කරගත්තට පස්සේ ඔයාලා මේ වගේ තැනකට තමයි ඉතින් ගෙනියන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතනින් use template in Capcut කියන එක දෙන්න ඕන. use template in Capcut කියන එක දුන්නට පස්සේ ඔයාලට මෙතනින් පේන ඇති වීඩියෝ එක දැන් ඕපන් වුණා. ඒ වීඩියෝ එක දැන් ඕපන් වුණා ඔයාලට පේන ඇති. ඊට පස්සේ ඔයාලට මෙතන use template කියන එක තමයි දෙන්න තියෙන්නේ මෙතනින්. use template කියලා තියෙනවා නිකන් ලා කොළ පාට නිල් පාටට හුරු එකක්. ඉතින් ඒක දුන්නාට පස්සේ ඔයාලට මෙතනින් කැමති ෆොටෝ එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මම කැමති ෆොටෝ එක ඇඩ් කරගෙන next button එක දෙනවා. හරි, ඉතින් ඊට පස්සේ ඔයාලට පේන ඇති ඒකට මේ වීඩියෝ එක හැදිලා තියෙනවා. ඔයාලට පේන ඇති දැන් වීඩියෝ එක හැදිලා තියෙනවා ගානට. ඊට පස්සේ ඔයාලට මෙතනින් උඩින්ම පේන ඇති export කියලා එකක්. ඉතින් ඔයාලට එතනින් export කියන එක click කරාට පස්සේ export without watermark කියන එක තමයි දෙන්න තියෙන්නේ. ඊට පස්සේ ඉතින් ඔයාලට පේන ඇති මේක දැන් exporting වෙනවා, export වෙනවා. හරි, ඉතින් ඔයාලට පේන ඇති ඉතින් මේක export වුණා. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක TikTok එකට upload කරන්න තමයි තියෙන්නේ වීඩියෝ එක ගානට හදලා. හරි, ඉතින් මේක තමයි මට ඔයාලට ගේන්න ඕනේ වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක හොදලා අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක තෝල් දාගෙන තියාගන්න. වීඩියෝ හොදන්නේ like එකක් දාන්න, මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාන්න. හරි, ඉතින් මම අද giveaway එකේ winners ලා තෝරලා මම community post එකක් දාන්න. හරි, ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න.